ආයුබෝවන්, ඔන්න අකුරැස්ස එක්ස්පර්ට් අපි ඔයාලට විශේෂ ඉල්ලීමක් කරන්න ආවේ පින් කටයුත්තක් ගැන කියන්න. ඉතින් ජීවිතයක් ජීවත් කරමු 2025, මේක මීගමුව හෙල්පින් ශ්‍රී ලංකා චිල්ඩ්‍රන් සංවිධානය තමයි මේක සංවිධානය කරන්නේ දහවන වරටත්. ඉතින් මහරගම අපේක්ෂා රෝහලේ ඉන්න පිළිකා රෝගීන් වෙනුවෙන් ඔයාලට පළතුරු දානයක් දෙන්න තමයි ඇත්තටම මේ අපි ආරාධනා කරන්නේ. ඉතින් පළතුරු වර්ග Tamanට හැකි පමණින් ලබා දෙන්න පුළුවන් මේ පුංචි දරුවන් වෙනුවෙන් පැණි කොමඩු, දෙලුම්, පේර සහ සෙල්ලම් බඩු මොනවා හරි අවශ්‍ය දෙයක් ඔයාලට කැමති දෙයක් දෙන්න පුළුවන්. පැණි කොමඩු, දෙලුම්, පේර, සෙල්ලම් බඩු. මේ කියන ජාති ඔයාලට ගෙනත් දෙන්න පුළුවන් 2025 ජූනි මස 15 වෙනි ඉරිදා දවසේ තමයි මේ කටයුත්ත සංවිධානය වෙන්නේ උදෑසන 10 ඉඳලා මහරගම අපේක්ෂා රෝහලේදී. ඉතින් හැමෝටම ආරාධනා කරනවා ලක්වාසී ලෝකවාසී සියලු දෙනාටම මේකට දායක වෙන්න පුළුවන්. ලෝකෙ වටේ ඉඳගෙනත් ඇත්තටම පුළුවන් තමුන් වහන්සේලාට පළතුරු එවන්න බැරි වුණාට මුදලින් ආධාර කරන්න පුළුවන් Tamanට හැකි පමණ. ඉතින් සියලු දෙනාටම ආරාධනා කරනවා මේ පින් කටයුත්ත වෙනුවෙන් දායක වෙන්න කියලා. අපි අකුරැස් එක්ස්පර්ට් විදියට ඔයාලගෙන් මේ ආදරණීය පුණ්‍යවන්ත ඉල්ලීම කරනවා මේ අවස්ථාවේදී ඉතාම බැතිබර විදියට. ඉතින් මහා ලංකා බැංකු ගිණුම් අංක 84යි 70යි 14යි 60. ලංකා බැංකු ගිණුම් අංක 84යි 70යි 14යි 60 කියන ගිණුම් අංකයට ඔයාලට පුළුවන් ඔයාලගේ මුදල් බැර කරන්න පුළුවන්. ඊට අමතරව මං කලින් සඳහන් කරපු පළතුරු වර්ග සහ සෙල්ලම් බඩු ඔයාලට ගෙනත් දෙන්න පුළුවන්. දිනය 2025 ජූනි මාසේ 15 වෙනි ඉරිදා දවසේ මහරගම අපේක්ෂා රෝහලට එන්න අරගෙන ඔයාලගේ තෑගි භෝග උදෑසන 10 ඉඳලා. හැමෝටම ආරාධනා කරනවා එන්න කියලා මේ කටයුත්තට දායක වෙන්න. බොහොම ස්තුතියි.